ලංකාවේ තියෙනවා ඔබ දන්නවද නිදහස ලැබෙන්නත් කලින් පටන් ගත්ත මෝටර්සයිකල් ක්ලබ් එකක්. ඒ ක්ලබ් එකේ සභාපති තමයි මේ ඉන්නේ. මදුරංග කල්දේරා. අපි කතා කරමුද මේ ක්ලබ් එක ගැන මෝටර්සයිකල් ක්ලබ් එක ගැන මුලින්ම. ඕ මල්ලි මෙහෙමයි. ඇත්තටම කියනවා නම් ලංකාවේ යතුරුපැදිකරුවන් සඳහාම වෙන් වෙච්ච ක්ලබ් එකක් තමයි ශ්‍රී ලංකා මෝටර්සයිකල් ක්ලබ් කියලා කියන්නේ. මම එහෙම කියන්න හේතුව තමයි මේක 1947. ඒ කියන්නේ අපේ රටට නිදහස ලැබිලා තියෙන 1948. 48ට කලින් තමයි අපේ ක්ලබ් එක මුලින්ම ආරම්භ කරලා තියෙන්නේ. එතකොට ඒක මූලාරම්භයේදී තිබිලා තියෙන්නේ සිලෝන් මෝටර්සයිකල් ක්ලබ් කියලා. එතකොට ඒ කියන්නේ ලංකාව සිලෝන් හැටියට තමයි එතකොට තිබුණේ. නිදහස ලැබෙන්න කලින් හින්දා. ඊට පස්සේ 48න් පස්සේ තමයි මේක ශ්‍රී ලංකා මෝටර්සයිකල් ක්ලබ් හැටියට නාමය වෙනස් වෙලා තියෙන්නේ. ඒකටත් අවුරුදු 5කට කලින් සිලෝන් මෝටර් ස්පෝර්ට්ස් ක්ලබ් කියලා එකක් ලංකාවේ මුල්ම ක්ලබ් එක හැටියට ඒක තමයි තියෙන්නේ. ඒකෙදී ඒකේ කාර් සහ බයික්ස් දෙවර්ගයම තිබිලා තියෙනවා. එතකොට එතනදී යතුරුපැදිකරුවන්ට යම් අසාධාරණයක් වෙනවා කියන එක මත යම් අපි යතුරුපැදිකරුවන් වෙනුවෙන්ම හඬක් නගන්න ඕනේ කියලා තමයි මේ ක්ලබ් එක පිහිටවලා තියෙන්නේ. ඉතින් ඒකෙන් අපිට තියෙන ඒකේ නමම තියෙන ශ්‍රී ලංකා මෝටර්සයිකල් ක්ලබ් කියන එක. ඉතින් දැන් වසර දෙකකට ආසන්න කාලයක මම ඒකේ වර්තමාන සභාපති හැටියට ක්‍රියාත්මක වෙලා ඉන්නවා. ඉතින් මේක හරහා අපි උත්සාහ කරන්නේ පාරේ පදින එහෙම නැත්නම් අපි පොඩ්ඩක් වේගින් බයික් පදින්න කැමති කට්ටියට මම නම් හැම වෙලෙම ඉන්නේ අපි මේගොල්ලන්ට උදව් කරන්න ඕනේ කියන තැන. එතකොට අපි මේ ක්ලබ් එකත් ඇත්තටම මාව සභාපතිට යෝජනා කරලා ඒගොල්ලොත් කිව්වේ ලංකාවේ ඉන්න යතුරුපැදිකරයන් අපිට අවස්ථාවක් දෙන්න හැම කෙනෙක්ටම අවස්ථාවක් දෙන්න අපිට හොඳම කෙනා තමයි ඔයා කියලා මාව තෝරාපත් කරගත්තා. ඉතින් මගේ උපරිම හැකියාවෙන් අපේ ලංකාවේ තියෙන යතුරුපැදි ක්‍රීඩාව නංවා සිටින්න ක්‍රියාත්මක වෙලා ඉන්නවා.